මාත ඒජන්සි එක ගැන කතා කරොත් ඇත්තටම රට යන්න හොඳම විශ්වාසවන්තම තැන තමා මාත ඒජන්සිය. මොකද මං එහෙම කියන්නේ මොකද මං අද රට ඇවිල්ලා මට හොඳ තැනක්, හොඳ ෆැමිලි එකක්, කෙයාගිවර් කෙනෙක් විදියට මං හොඳ සැලරි එකක් ගන්නවා. ඒ වගේම තමා විශ්වාසවන්ත විදිහට රට එන්න පුළුවන් තැනක්. මොකද අද කාලේ හැටියට ගොඩක් අය රැවටෙනවා, සල්ලි දෙනවා. ඉතින් ඒ වගේ රැවටීම් වලට අහු වෙන්නේ නැතුව මං කියන්නේ මේ වගේ විශ්වාසවන්ත ආයතනයක් හරහා රට එන්න. ඒ වගේම තමයි රට ඇවිල්ලත් අපිත් එක්ක හොඳ සබඳතාවයක් තියෙනවා. හැමතිස්සෙම හොයලා බලනවා කොහොමද ඉන්න තැන හොඳයිද, ප්‍රශ්නයක් නෑ නේද. ඉතින් මෙහෙම තැන් ඇත්තටම ගොඩක් ඇත්තටම නැහැ. ඉතින් මාතා ඒජන්සිය කියලා කියන්නේ ආපු මුල් කාලේ ඉඳන්ම හොඳ පිළිගැනීමක් වගේම එන අයටත් හොඳ පිළිගැනීමක් දෙන ආයතනයක්. ඉතින් මං කියන්නේ මාතා ඒජන්සිය හරහා රට එන්න කියලා.